Let's get down in there. පහුගේ ජනතරණයේ හදාගත්තේ සංස්කෘතිය නිදාස සාධාරණමත්වයක් සඳහා අවශ්‍ය වෙනා වූ ජනතාවගේ සහයෝගය අපිට ප්‍රදේශ පුරාමට දකින්න ලැබුණේ තමයි මෙතන මේක හොඳ තත්වයක් සාමාන්‍යයෙන් මේ වෙනකොට 35ක 40ක ප්‍රමාණයක් ඡන්ද ප්‍රකාශ ලැබෙනවා ගිය මැදස්සන් සියල්ල ගත්තොත් එම් ප්‍රයත්තු ඡන්ද මැදස්ථානය තමයි ගණන් කිරීම කරන්නේ ඒ ගණන් කිරීම කරලා අවසන් වෙලා මේ ඡන්ද මැද 48 තියෙන්නේ කොට්ටාෂ 17ක් සඳහා එතන මේ කොට්ටාෂයට අදාළ ගණන් කිරීම අවසන් ලේකම් සකස් කිරීම කරන්නේ මේ කොට්ටාෂ එක් ඡන්ද මැදස්ථානයක් තුල මූලික ඡන්ද ගණන් කිරීම අවසන් කරලා මේ ප්‍රදේශ චන්දාකයන්ගේ ප්‍රතිපල සඳහන් කරන් පස්සේ ඒක රැගෙනනවා මිට ආසන්න මධ්‍යස්ථානට එතෙන්ට මධ්‍යස්ථාන හතරක ප්‍රතිපල ලැබුණාන් පස්සේ මෙම ඡන්ද කොට්ටාෂ රදා වෝඩ් එකට අදාළ ප්‍රතිපලය ප්‍රකාශනපත් කරනවා ඒ විදිහට කොට්ටාෂ 17 ඡන්ද ප්‍රතිපල සියල්ල ගාල්ල තේරීම් බලධාරය අතර බාර දුන්නාන් පස්සේ ඒ 17 එකතු අරගෙන කොට්ටාෂ ජයග්‍රහකයෝ කවුද ඒ වගේම ත්‍රිකලයිස්තු මන්ත්‍රී සංඛ්‍යාව කීයද කියන එක තීරණය කිරීම සිදු කරන ලබනවා තේරීම් බලධාර සඳහන් කළ තිබා රාත්‍රී 10 වෙනකොට සම්පූර්ණ ප්‍රතිපල ලබා දීම අවසන් කරන්න පුළුවන් කියන එක පළවෙනි ප්‍රතිපලය මොන වගේ වෙලාවද මේක එක ප්‍රතිඵලයක් නෙදී ඔක්කොම එකට එකතු කරලා අවසාන එක ප්‍රතිඵලයක් තමයි නිකුත් කරන්නේ